ඉතින් අද මගේ YouTube channel එකේ first giveaway එක දෙනවා. ඒක තමයි banner 5ක් සහිත banner pack එක. ඉතින් මේ banner pack එකට පොඩි password එකක් දාලා තියෙනවා. මේ password ඔයාලට මේ වීඩියෝ එක ඉවර වෙනකම් බැලුවොත් ඔයාලට මේ password එක ගන්න පුළුවන්. ඉතින් මේ banner pack එක download කරන්න link එක ඔයාලට description එකේ තියෙනවා. ඉතින් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේ banner pack එක edit කරගන්නේ සහ කොහොමද මේ banner pack එක extract කරගන්නේ කියලා. මුලින්ම ඔයා description එකේ තියෙන download link එකකින් ගිහිල්ලා මේ banner pack එක download කරගන්න. ඊට පස්සේ ඔයා මේ banner pack එක download location එකට ගිහිල්ලා මේ banner pack එක extract කරගන්න. ඊට පස්සේ password එකක් ඉල්ලනවා. එතන ඔයා password එක දෙන්න. මේ password එක මේ වීඩියෝ එකේ කොහේ හරි මම දාන්නම්. දැන් මම password එක type කරගන්නම්. හරි password type කරගත්තට පස්සේ okay දෙන්න. ඕකේ තුනක් පස්සේ වගේ මේ විදිහට banner pack එක බලා ගන්න පුළුවන්. ඒක open කරගන්න. ඊට පස්සේ මේ අපිට banner pack එක separately banner pack එක preview එකක් සහ banner pack එකේ PSD එක දෙනවා. මම ඉතින් අද ඔයගොල්ලන්ට මේක edit කරගන්න පෙන්වන්න ඕන නිසා අද මම එක banner එකයි ගන්නෙ. මම මෙතන මේ banner එක දෙන්නම්. ඊට පස්සේ මේ banner එක Photoshop වලින් open වෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා place your character කියලා. ඒක මෙතන thumbnail එක උඩ double click කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන කැමති character එකක් දාන්න. ඔයාගේ channel එකට අදාළ character දාන්න පුළුවන් ඔයාලට මෙතනට. මම මේ විදිහට මං ගාව දෙන character එකක් දාන්නම්. මේ ගානට වගේ තියලා මෙතන ඔයා keyboard එකේ control S එකයි press කරන්න. ඊට පස්සේ ආයෙ වගේ banner එකට යන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් එතන මේ banner එක වගේ character change වෙලා ඉන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන type your name කියන එක double click කරලා ඔයාලට කැමති name එකක් දෙන්න. graphic කියලා දෙන්නම්කෝ. හරි මෙහෙම දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් මේක පොසිෂන් කරගන්න. කැරක්ටර් එකත් ඔයාලට කැමති තැනකට දෙන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් ඉස්සෙල්ලා ඔයාලට බලන්න පුළුවන් වුණා මේ අකුරෙන් අකුර පොඩි පාටක් තිබ්බා. කහ පාට. එහෙම කරගන්නේ දැන් මේක ආයෙ ඩබල් ක්ලික් කරලා එක අකුරක් සිලෙක්ට් කරගන්න. ඔයාලට පාට වෙනස් කරගන්න ඕනේ අකුර. ඊට පස්සේ මෙතන කලර් එකකට ගිහිල්ලා කැමති පාටක් දෙන්න. ඊට පස්සේ මේක සිලෙක්ට් කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට මෙතන තියෙන ටෙක්ස්ට් එක වෙනස් කරගන්න නම් මේ මෙතන තියෙන thanks for 150 subscribers කියන එක ක්ලික් කරලා එතන arrow එකේ ක්ලික් කරලා එතන ඔයාලට පුළුවන් ඔයාගේ subscribers එක මේ ළඟදී achieve කරපු subscribers ගන්න දෙන්න. මම මෙතන 200ක් කියලා දෙන්නම්කෝ. ඊට පස්සේ ඔයාලට නම් background එක වෙනස් කරන්න පුළුවන්. මෙතන background එකට ගිහලා ඔයාලට මෙතන ගොඩක් හදා ගන්න පුළුවන් එක එක. ඉතින් මම දැන් මෙතන save කරගන්න. මේක මම close කරගන්න. save කරගන්න යන්න ෆයිල් වලට export යන්න export as යන්න. ඊට පස්සේ මෙතන png දාන්න කැමති නම් ඒ වස්තුවල මෙතන export all කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට කැමති location එක දෙන්න පුළුවන්. මම මෙතන දීලා save කියන ක්ලික් කරනවා. ඉතින් අදට අපේ වීඩියෝ ඉවරයි. තාත් මේ වගේ වීඩියෝ ගන්න අපිට subscribe කරන්න. වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න. වීඩියෝ ගැන මොකද්ද හිතෙන්නේ කියලා පහලින් comment එකක් දාන්න යන්න. ඉතින් හැමෝටම සුබ දවසක්.